HTML layout. මේ layout කියන එක අපිට වැදගත් වෙනවා වෙබ්සයිට් එක ඔයාලට පේන විදිහ. ඒ ඩිසයින් එකනේ හදන්නේ කොහොමද? ඒක මුලින්ම අපි div tag එක ඕනේ. ඊට පස්සේ අපි කලින් වීඩියෝ එක බලනවා ඔයාලා දන්නවා. අපි CSS part එක HTML එකේමයි කරන්නේ. එතන style කියලා tag එක කරලා අපි දෙනවා div එකට ID එකක්. ID එක මොකද්ද? අපි දෙනවා මුලින්ම main කියලා. අපි මුලින්ම ප්‍රධාන වෙබ්සයිට් එකේ අර page එකේ මුළු page එක full page එකම හදන්න ඕනේ. එහෙනම් අපි ඒක නිකන් main කියලා දෙනවා. ඒකට අපිට ඕන එකක් දෙන්න පුළුවන්. ඕන නමක් දෙත හැකි. මම දුන්නේ main කියලා. මේ ඊට පස්සේ අපි hashtag එක දාලා අපි ඒකට දැන් attribute එක add කරගෙන යන්න. කලින් වීඩියෝ එක බලනවා ඔයාලා දන්නවා width එකක් දෙන්න ඕනේ අපි. width එක කියන්නේ පළල, height එකක් දෙන්න ඕනේ. height කියන්නේ උස. ඒ වගේම ඒකට පාටක් දෙන්නත් ඕනේ. ඒකට අපි use කරනවා background color කියන අපි grey දෙනවා. ඊට පස්සේ මේක කල බලමු. දැක්කද? මෙතන ඉරක් පේනවාද මේ? ඉඩසක් තියනවා නේද? මේක දැන් අපි පොඩි කරලා බලමු පොඩ්ඩක්. එතකොට මේක මේ පැත්තටලානේ තියෙන කියන්නේ වම් පැත්තටලානේ. ඒක හදන්න ඕනේ. ඒක හදන්න ඕගොල්ලෝ කලින් වීඩියෝ එක බලුවා නම් දන්නවා. ආයි කියලා දෙන්නම්. අපි ඒකට පාවිච්චි කරන star එක. ඊට පස්සේ attribute එක දෙනවා margin බිඳුවයි. තුනට පස්සේ ඔන්න බලන්න රිෆ්‍රෙෂ් කරාම දැක්කද? අතන උඩ තිබ්බ ඉඩ දෙපැත්තේ තිබ්බ ඉඩ නැති වෙලා ඒක ගානට හේතු වෙනවා. ඔටෝ කියලා දුන්නාම ඔන්න බලන්න. ඒක මැද්දට යනවා. ගානට සෙන්ටර් වෙනවා. ඊට පස්සේ දැන් ඕන දැන් අපිට කරන්න තියෙන්නේ එතනින් එහාට බිල්ඩ් කරගෙන යන්න. දැන් මම මේක අර ඩෙස්ක්ටොප් එකේ ගානට ෆිට වෙන විදිහට පික්සල් ගාන දුන්නා. දැන් අපි ඒ div එක ඇතුලේ ඒ කියන්නේ ඒක තමයි main page එක. ඒ page එක ඇතුලේ අපි කොටස් වෙන් කරලා හදා ගන්න ඕනේ. දැන් හොඳට මතක තියාගන්න අපි main එකේ දීලා තියෙන්නේ width එක 1250 පික්සල් කියලා. මොකද දැන් මම අලුතෙන් එකක් හදනවා menu bar කියලා. menu bar කියන අර වෙබ්සයිට් එකට ගියාට පස්සේ තියෙන ඔය contact us කොහොමම අන්න ඒ menu bar එක. ඒකට ඉඩ වෙන් කරන්න අර වගේමයි width එක height එකයි දීලා අපි ඒක කොච්චර width එක තියනවද මෙහෙම කියලා දෙනවා. අපි දැන් මෙතන auto දෙන්නේ menu bar එකත් web page එකේ width එකටම ඕනේ හින්දා. නැත්නම් අපිට ආයෙත් 1250 දෙන්න පුළුවන්. හරි අපි දැන් height එක දුන්නා, color එක දුන්නා. දැන් දීලා refresh කරලා බලමු. අන්න දැක්කද? ඒක තමයි menu bar එකේ ඒ ඉඩ. ඊට පස්සේ අපිට ඕනේ දැන් ඊළඟ කොටසට යන්න. ඊළඟ කොටස අපි හදන්නේ ඊට පස්සේ තියෙන. ඒ කියන්නේ අර ඒක තියෙනනේ වෙබ්සයිට් එකට ගිහලා ඔයගොල්ලෝ බලලා වෙබ්සයිට් දැකලා තියෙනවනේ. ඒකේ දැන් අපි පළවෙනි section එක හදනවා. section 1 එක paste කරා attribute එක අපි දෙනවා. ඒකට අපි width height අනිවාර්යෙන් දෙන්න ඕනේ. නැත්නම් මේක පෙන්වන්නේ නැහැ. width එක දෙනවා. අපි දෙමු width එක කොච්චරද දෙන්නේ? width එක දෙමු 500 pixel දෙමු. 500 pixel height එකත් 500 pixel. හරි. දැන් ඔන්න බලන්න දැන් width එක main එකේ 1250 pixel. මේක width එක pixel 500. එතකොට මේක height එකත් 500. එතකොට මේක සමචතුරස්‍රයක් වගේ ඉන්නේ. අපි color එක දුන්න ඕන බලන්න. දැක්කද? මේක දැන් මැද්දට ඇවිල්ලා තියෙනවා. මේක මෙන්න මේ පැත්තට ගන්න ඕනේ අපි. ඒකට ඔයාලා දන්නවා මොකද්ද ගහන්න ඕන tag එක කියලා. පළවෙනි වීඩියෝ බලමු නැත්නම් බලන්න මම මෙතන උඩ කාඩ් එකේ දාන්න. මේකට අපි ගහන්න ඕනේ float left කියලා. එතකොට ඒක left line වෙනවා. මොන බලන්න. float left කියන එක දුන්නා. float right නෙමෙයි left කියලා දෙන්න ඕනේ. left කියන එක දුන්නා. ඊට පස්සේ refresh කරා. දැක්කද? ඒක මේ පැත්තට දැන් අපි මෙතනට මේ පැත්තට දාන්න ඕනේ ඉතුරු එක. අපි එතනට දාන්නේ කොහොමද? දැන් ඔන්න බලන්න main එකේ width එක තියෙනවා 1250. දැන් section 1 එකේ width එක තියෙනවා pixel 500ක්. එතකොට 1250න් pixel 500ක් ඔන්න දැන් අපි section 1 එකට දීලා තියෙනවා. එතකොට අපි ඉතුරු
750 ඉතුරු 750 අපි දැන් සෙක්ෂන් 2 විදිහට දෙන්න ඕනේ. තේරෙනවද? ඒ කියන්නේ අර ඒකේ තියෙන ඉඩ අපි ගන්නට හදා ගන්නවා. සෙක්ෂන් 2 කියන එක අපි දෙනවා ඇට්‍රිබියුට් එක කලින් එකේ වගේමයි width එක ඉතුරු ටික. ඒ කියන්නේ දැන් 1250න් 500ක් ගියාට පස්සේ ඉතුරු වෙන ටික තමයි මෙතනට width එකට දෙන්නේ අපි. අපි මෙතනට දෙනවා width එක 750 පික්සල්. ඊට පස්සේ අපිට height එක අර ගන්නම දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඕන විදිහට මේක හදන්න පුළුවන්. මේක අර ප්‍රධාන මේක තියෙන්නේ දැන් අපි හිතන්නකෝ අපි 100 width එක 100යි height එක 100යි දුන්න කියලා අපිට ඒක හතරට බෙදා ගන්න ඕන නම් අපි width එක 25යි height එක 25යි div හතරක් ඒ තනි div එක ඇතුලේ දෙන්න ඕනේ. පාට හතරකින්. එතකොට අපිට වෙන් කරලා කොටු හතර හැදෙනවා. දැන් background color එක දෙමු. මොකක් හරි ඕන පාටක් දෙන්න පුළුවන් අපිට. මේ color ඔක්කොම අයින් කරන වෙබ්සයිට් එකේ අර අන්තිමට ෆිනිෂ් එකේ එද්දී. ඒ කියන්නේ මේවා අපි දාන්නේ අර වෙන් කරගන්න විතරයි. ගොඩක් වෙබ්සයිට් එකක් තියෙනවා දැන් ගොඩක් ඒවල white තමයි පාවිච්චි කරන්නේ. not right දෙනවා. අර අපි කලින් left නේ දුන්නේ. මේක right කියලා දෙනවා. refresh කරා ඊට පස්සේ දැක්කද? ගානට 750යි 500යි හිටේ. දැන් අපිට මේ පොඩි එක බෙදා ගන්න ඕනේ දෙකකට වගේ. එතකොට අපි කරන්නේ කලින් විදිහම. අපි ඒකට div එකක් දීලා ඊට පස්සේ අර මෙනු බාර් එකට පල්ලෙහා එකේනේ අපි දුන්නේ. ඒකට අපි div එකක් දෙනවා. div එක දීලා ඊට පස්සේ අපි කලින් විතරම div එක ඇතුළේ div එක දෙනවා. දැන් ඔයාලට තේරෙන්නේ නැති මේක කොහොමද කරන්නේ කියලා. එහෙනම් ඔයාලත් මේක try කරලා බලන්න. ඔයාලා වීඩියෝ එක බලලා මොකක් හරි ගත්තම subscribe කරලා like කරලා යාළුවන්ට share කරන්න.